මේ ටූල් දෙකෙන් ඔයගලන්ට බයිසිකලයේම ගලව ගන්න පුළුවන්. මේකේ තියෙනවා ගලවන්න ඕන හැම නට් එකකම ටූල් එක. මේක ගන්න වාසියක් තමයි ඕනම ටූල් එක මේ ඕනම නට් එක පුෂ් සයිකලයක ඔයාලට ගලව ගන්න පුළුවන් මේකෙන්. ඒක නිසා නට් ටූල් ගොඩක් තියාගන්න ඕනේ. මේක ගත්තට පස්සේ නට් මොඩල් ඔක්කොම ටික මේකෙන් ගලව ගන්න පුළුවන්. එතකොට මේ ඇලන්කියේ මේ තියෙන පහේ ඇලන්කිය සාමාන්‍ය බ්‍රේක් පළු වලට එන එක තමයි මේකේ තියෙන්නේ මේ පැත්තේ. එතකොට මේ පැත්තේ තියෙනවා සීට් පෝස්ට් එක, හැන්ඩල් ස්ටැම්පර් එක එහෙම යට එන පහේ ඇලන්කිය තමයි මෙතන තියෙන්නේ. මේ පැත්ත පහේ ඇලන්කිය, මේ පැත්ත හයේ ඇලන්කිය. මේකෙනුත් බයිසිකලේ ඇලන්කිය වලින් එන ඔක්කොම ටික මේකෙන් ගලව ගන්න පුළුවන්.